Hello and welcome to another beautiful day. මාසයක් ඉවර වෙලා යන වීකෙන්ඩ් එක. උදේම වැඩ ටික කරන්න මම කොෆි එකත් හදාගෙන ලෑස්ති වෙන්න තමයි මේ හදන්නේ. මේ වීකෙන්ඩ් එක වෙනතට වඩා බිසි වෙනස් එකක් වෙන්නයි යන්නේ. ප්‍රාස්පතින්ද හවස තමයි දැනගත්තේ අපේ ගෙදරට විසිටර්ස්ලා වගේක් එන්න හදනවා කියලා. අපේ යාළුවෝ වගේක් තමයි එන්න හදන්නේ. ඉතින් ඒක නිසා මම හිතුවා ගෙදර පොඩ්ඩක් ක්ලීන් කරන්න ඕනි කියලා. ගිය සතියේත් ක්ලීන් කරලා තිබුණ නිසා ඇත්තටම ගොඩක් ක්ලීන් කරන්න නැහැ. ඒ වුණාට මගේ පුරුද්දක් තියෙනවා කවුරු හරි ගෙදරට එනවා කිව්වොත් ආයේ මුලින් ඉඳලම ගෙදර ක්ලීන් කරන එක මට ඕන විදිහට. අද සෙනසුරාදා විසිටර්ස්ලා එන්නේ නම් ඉරිදට. ඒ වුණාට වැඩ ගොඩාක් තියෙනවා කරන්න. ඒක නිසා ඉස්සෙල්ලම දවස ප්ලෑන් කරගන්න ඕනේ. එතකොට තමයි වෙලාවට පිළිවෙලට වැඩ ටික ඉවර කරගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට ගෙදර වැඩ ටික කරන අතරම මගේ ප්ලාන්ස් ටික කොහොමද කියලා බලන්නත් ඕනේ. ඒව අඩු පාඩු බලලා ඒවට අවශ්‍ය වතුර දාලා එන්න තියෙනවා. මේ පොඩි පොඩි පැල වුණත් මේ විදිහට දවසින් දවස ලොකු වෙනවා බලනකොට ගොඩාක් සතුටුයි. මේ වගේ ගොඩාක් වැඩ තියෙන දවසට නම් ඒ වැඩ ටික පටන් ගන්න කලින්ම මම කැමති ඩ්‍රින්ක් එකක් හදාගෙන වැඩ අතරතුර පොඩ ඒක රස විඳින එක මගේ පුරුද්දක්. ඒ වගේම තමයි පොඩි බ්‍රේක්ස් ගන්නත් අවශ්‍යයි. එතකොට වැඩ කරන එක ටිකක් මහන්සිය අඩුවෙන් කරන්න පුළුවන්. ගෙස් කෙනෙක් ගෙදරට එනකොට එයාලට අවශ්‍ය හැමදේම පිළිවෙලට හදලා තියලා එයාලව හොඳින් පිළිගන්න අපි දෙන්නම කැමතියි. ඉතින් එයාලා අද නවතින්නේ නැති වුණත් ගෙස් බෙඩ්රූම් එක වගේම ගෙස් බාත්රූම් එකත් ඔක්කොම අවශ්‍ය දේවල් තියලා පිළිවෙලට අරේන්ජ් කරලා තියෙනවා. ගෙස්ට් බාත්රූම් එක ක්ලීන් කරලා අලුතෙන් අවශ්‍ය හෑන්ඩ් සෝප්, මොයිස්චරයිසර් මේ හැම දෙයක්ම රීෆිල් කරලා ෆ්‍රෙෂ් ගෙස්ට් ටවල් එකකුත් තියලා සෙන්ටඩ් කැන්ඩල් එකක් පත්තු කරලා බාත්රූම් එක ෆ්‍රෙෂ් වෙන්න තිබ්බා. කලින් සතිය කරලා තිබුණත් ආයෙත් මුලින්දලා මොබ් කරලා වැකියුම් කරලා ඔක්කොම පිළිවෙලට හදනවා. ඉතින් දවස අන්තිමේදී මේ විදිහට ගෙදර පිරිසිදු පිළිවෙලට තියනවා දැක්කම මේ මහන්සිය වගේම තමයි ලොකු සතුටක් තමයි හිතට දැනෙන්නේ. දැන් නම් ගොඩක් හවස් වෙලා ඉතින් හෙට දවසට අවශ්‍ය ප්ලේට්ස් ඇන්ඩ් ඩිෂස් උත් කලින්ම ලෑස්ති කරලා තියන්න හිතුවා. කට්ලට්ස් ටිකත් මේ විදිහට හදලා ෆ්‍රීස් කරලා තිබ්බම හෙට උදේට මේක ෆ්‍රයි කරලා ගන්න ගොඩක් ලේසි. තව කල් තියා ගන්න පුළුවන් කෑම ටිකකුත් මං හදලා තියන්න තීරණය කරා. අද ඔක්තෝබර් 1 වෙනිදා ඉරිදා දවස අලුත් මාසයක්. අද ලන්ච් එකට තමයි ගෙස්ලා එන්නේ. ඉතින් උදේම වැඩ ටික පටන් ගත්තා. ඊයේ මම කලින්ම මෙනු එක ඩිසයිඩ් කළා. ඒකට අවශ්‍ය බඩු ටික ගන්න ග්‍රොසරි shopping ගිහිල්ලා ආවා. එහෙම කරාම ගොඩක් ලේසි. දැන් චිකන් එක හදලා සැලඩ් එකට අවශ්‍ය ජාතිත් මේ වගේ කපලා තිබ්බා. එතකොට මට ලන්ච් එකට ලඟ වෙනකොට ඒ ටික මික්ස් කරන්න පුළුවන්. කලින් ඔක්කොම ලෑස්ති කරලා තිබුණ නිසා වෙලාවට කෑම ටික හදාගන්නත් පුළුවන් වුණා. දැන් ලන්ච් ටයිම් එකටත් ළඟයි විසිටර්ස්ලා එන වෙලාවත් හරි. ඉතින් ටේබල් එක සෙට් කරන්න ඕනි කියලා හිතුවා. ලන්ච් ටයිම් එක වෙනකන් කෑම ටික රසෙන් තියාගන්නත් ඕනේ. මොකද එතකොට තමයි කෑම වල රස හොඳින් දැනෙන්නේ.
ලන්ච් ටයිම් එක ටිකක් පහු වෙලා එන නිසා ආපු ගමන්ම කන්න පුළුවන් වෙන්න ටේබල් එක සෙට් කරලා ලන්ච් සර්ව් කරලම තියෙනවා. දැන් නම් ඔක්කොම රෙඩි. කට්ටියත් ඇවිල්ලා ඉන්නේ. මේ තමයි අපි හදපු කෑම. විසිටර්ස්ලත් ආපහු ගියා. කාලෙකින් හම්බුන යාළුවන්ට ඒ විදිහට සංග්‍රහ කරන්න ලැබීම ලොකු සතුටක්. එයාලා එනකොට අපි ආසම කරන දෙයක් ගෙනත් තියෙනවා. ඒ තමයි එයාලගේ ගාඩන් එකේ යාළම හදපු ඕගනික් ෆ්‍රෙෂ් වෙජිටබල්ස්. මේ බලන්නකෝ, දැක්කමත් ගොඩක් ආස හිතෙනවා. මෙතන තියෙනවා ගොඩක් කෙලවලු, ෆ්‍රෙෂ් වැටකොළු, පතෝල, ඒ වගේම පණ්ඩක්කා, නෑ කරල්, ඒ වගේම මම ගොඩක් ආස කරන මාළු මිරිස් සහ මිරිස්සුත් මෙතන තියෙනවා. ගෙදරම හදපු එළවලු නිසා මේවා ඉතින් ගොඩක් වටිනවා. ප්ලේට් ඇන්ඩ් ඩිෂස් ඩිෂ් එකට දාලා ඔක්කොම ටික ක්ලීන් කරන්න පටන් ගත්තා. මොකද ඊළඟ දවසට තියන්න නැතුව අද දවසම ඔක්කොම ක්ලීන් කරලා ඉවර කරන්නයි මට ඕනේ. එහෙම කරාම ඊළඟ දවස ෆ්‍රෙෂ් විදිහට පටන් ගන්න පුළුවන්. දැන් මගේ ලේට් ලන්ච් එකත් අරන් ඩෙසර්ට්ස් උත් අරන් දවස ඉවර කරන්නයි හදන්නේ. අපේ channel එකට ගොඩක් අය අලුතෙන් එකතු වෙලා තියෙනවා. ඒ හැමෝටම thank you so much. ඉතින් තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වීඩියෝ එක enjoy කරා නම් මතක ඇතුව like කරලා ඔයාලගේ අදහස් comment කරන්නත් අමතක කරන්න එපා. Thank you so much for watching.